Badanupura News. ජාතික තරුණ සේවා සභාව විදියට සහ යෞවන සමාජ දිස්ත්‍රික් මණ්ඩලයේ තරුණ නායකයන් එකතු වෙලා විශේෂයෙන් මේ දිස්ත්‍රික්කේ හඳුනාගත්ත තරුණ ව්‍යවසායකයන් තරුණ ව්‍යාපාරිකයන් අවස්ථාවක් ලබා දීම සහ මේ අවුරුදු සමයේ අවශ්‍ය කරන උපකරණ ද්‍රව්‍ය විවිධ ආහාර ද්‍රව්‍ය මේ පාරිභෝගිකයන් සහන මිල ලබා දීමේ පදනම මත විශේෂයෙන් මේ අවුරුදු වසන්ත කාලයේ මේ වෙළඳ ප්‍රදර්ශනයේ සහ මේ අලවිය සිදු කරනු ලබන විශේෂයෙන්ම අපි හඳුනාගත්ත තරුණ ව්‍යවසායකයන් 27 දෙනෙක් 30කට ආසන්න ප්‍රමාණයක් මේ දින කීපයේ පූර්ණ කාලීන මේ ව්‍යාපාරික කටයුතු වල මෙතන රැඳිලා ඉන්නවා. බදුළු කවුල් වසන්තය මේ වරත් 2022 වර්ෂය වෙනුවෙන් බදුල්ල වෙලේ කඩේ ඔලන්ද බලකොටු පරිශ්‍රයේ පැවැත්වෙනවා. අප්‍රේල් 6 වෙනිදා ඉඳලා 10 වෙනිදා දක්වා සුපුරුදු පරිදි බදුළු ජනතාවට අවුරුදු සමය වෙනුවෙන් අත්‍යවශ්‍ය ද්‍රව්‍ය නිවසට අවශ්‍ය මල් පැල එවැගේම අලුත් අවුරුද්දට හිටවන්න පළතුරු පැල සහ රෙදිපිලි පාවහන් එවැගේම විශේෂයෙන් කැවිලි වර්ග ඇතුළු ඔබට අවශ්‍ය සියලුම දේවල් එකම තැනකින් මිලදී ගන්න ඉතාමත් අඩු මිලට මිලදී ගන්න අවස්ථාව සරසලා දීලා තියෙනවා මෙතන. ඉතින් ආරාධනා කරන බදුළු පුරවරේ සියලුම දෙනාට අප්‍රේල් 6 වෙනිදා ඉඳන් 10 වෙනිදා වෙනකම් උදැසන 8 සිට රාත්‍රී 7 දක්වා මේ දැවැන්ත වෙළඳ ප්‍රදර්ශනය පැවැත්වෙනවා. ඉතින් ආරාධනා කරනවා එන්න බදුල්ල වෙලේ කඩේ කොළඹ බලකොටු පරිශ්‍රයට. ජාතික තරුණ සේවා සභාවේ බදුල්ල දිස්ත්‍රික් කාර්ය මණ්ඩලය අපි රාජකාරී මිතුරු සියලුම නිලධාරීන් මේ වෙලාව මතක් කරන්න ඕනේ. අපි තරුණ තරුණියන් ඉදිරියට ලොකු ශක්තියක් ලබා දුන්නා. ඒ වගේම අපි විශේෂයෙන් මතක් කරන්න ඕනේ ශචි තුරංග වීරරත් මහත්මයා. අපි හිටපු දිස්ත්‍රික් බල මණ්ඩල සභාපතිතුමා එතුමන් ප්‍රචාර අනුග්‍රහයෙන් විශාල ශක්තියක් අපිට ලබා දෙනවා. ඒ වගේම බදුළුපුර නිවුස් අපිට මාධ්‍ය අනුග්‍රහය විශාල වශයෙන් ලබා දෙනවා. ඒ සියලුම අපිට සහයෝගය ලබා දෙන සියලුම ආයතන මතක් කරමින් නැවත වතාවක් අපි සම්මානයෙන් ආරාධනා කරන සියලු දෙනාටම පැමිණෙන අපේ බදුල්ල වෙළඳ පුදුක දර්ශනය සඳහා වෙලේ කඩේ ඕලන්ද භූමිය ඕලන්ද පරිශ්‍රයේ පිහිටීම වෙළඳ පුදුක දර්ශනය සඳහා ඔබ තවමත් බදුළුපුර නිවුස් YouTube නාලිකාව subscribe කර නැතිනම් subscribe කර බදුල්ලේ නවතම තොරතුරු දැන ගැනීමට එක්වන්න.